සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරන සිල්ගුරු YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ හැමදෙනාටම ඔයාගේ product එකක් වෙන්න පුළුවන්, ඔයා විසින්ම නිර්මාණය කරන art එකක් වෙන්න පුළුවන්, ඔයා විසින්ම ලබා දෙනු ලබන service එකක් වෙන්න පුළුවන්. මෙන්න මේ වගේ දෙයක් ඔයාට පුළුවන් නම් පිට කෙනෙක්ට විකුණලා ලොකු ආදායමක් ලබා ගන්න. ඉතින් මේක කරන්නේ කොහොමද කියන කාරණේ සම්බන්ධයෙන් තමයි අද වීඩියෝ එකේදී අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් හැම කෙනෙක්ටම මේකෙදි එන ප්‍රශ්නය තමයි සාමාන්‍යයෙන් ඔයා හිතන්නකෝ ඔයාට චිත්‍ර අඳින්න පුළුවන් කෙනෙක් කියලා. ඉතින් එතකොට ඔයාට චිත්‍ර අඳින්න පුළුවන් වුණාට ඔයා ඔයාගේ ඉදිරියට වෙලා අඳින ලස්සන චිත්‍රයක් ඔයා කොහොමද ඉන්ටර්නැෂනල් මාකට් එකට අරගෙන යන්නේ? එතකොට කොහොමද ඉන්ටර්නැෂනල් ඔඩියන්ස් එකට ඔයා රීච් කරන්නේ? මෙන්න මේ කියන ප්‍රශ්නේ අපි ඕනම කෙනෙක්ට නිර්මාණය වෙනවා. සාමාන්‍යයෙන් කෙනෙක් වෙබ්සයිට් එකක් නිර්මාණය කළේ වෙබ්සයිට් එකේ තමන්ගේ ආර්ට් එක, තමන්ගේ ප්‍රොඩක්ට්ස් තමන් පබ්ලිෂ් කරන්න වෙන්න පුළුවන්. හැබැයි මේකට ඉන්ටර්නැෂනල් මාකට් එක ගෙන්න ගන්න එක ගොඩක් අමාරු දෙයක් විදියට කෙනෙක්ට හිතෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේක වෙනුවෙන් මම අද කතා කරන වෙබ්සයිට් එක ගොඩක් ඔයාලට උපකාරී වෙනවා. ඒකට මම කතා කරන වෙබ්සයිට් එක තමයි Pinterest කියලා කියන්නේ. ඉතින් අපි Pinterest එකෙන් කොහොමද මේ විදියට අපේ බ්‍රෑන්ඩ් එකක් ප්‍රොමෝට් කරගන්නේ, අපේ සේල්ස් ටික වැඩි කරගන්නේ කියන කාරණේ ගැන කතා කරන්න කලින් වීඩියෝ එක පටන් ගන්න ඉස්සෙල්ලා ඔයාලට කියන්න ඕන ඔයා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. වීඩියෝ එක අවසන් වෙනකම් බලන්න අමතක කරන්න එපා. ඒත් එක්කම subscription button එකට එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න. එතකොට ඔයාලට පුළුවන් අපි වීඩියෝ එකක් දාපු සැනින් එසැනින් ඔයාට notification එකක් ඔයා වෙත ගෙන්න ගන්න. ඉතින් Pinterest website එක ගැන අමුතුවෙන් කියන්න දෙයක් නෑ. ඔයගොල්ලෝ මේක ගැන දැනටමත් අහලා තියෙනවා. ඉතින් මම Pinterest එකට මේ විදිහට යනවා. මම ඉදිරියේදී ඔයාලට Pinterest එකේ කොහොමද account එකක් නිර්මාණය කරන්නේ, මේකේ තියෙන features මොනවාද, මේ හැම දෙයක් ගැනම කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඊට කලින් මම හිතුවා Pinterest එකෙන් ඇයි ඔයා Pinterest එක පාවිච්චි කරන්න ඕනේ, ඒකෙන් මොනවද ඔයාලට කරන්න පුළුවන් දේවල් කියන දේ ගැන ඔයාට idea එකක් දෙන්න ඕනේ කියලා. ඉතින් ඒක හින්දා තමයි මේ වීඩියෝ එක කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ Pinterest එකට ගියන් පස්සේ ඔයාට පුළුවන් මම ඔයාට කියලා දෙන්නම් කොහොමද ඔයා account එකක් නිර්මාණය කරගන්නේ කියලා. ඔයා account එකක් නිර්මාණය කරගත්තන් පස්සේ ඔයාට home feed එකේ මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ ඔයාට පේනවා ඇති මේකේ තියෙනවා ඔයාට photos රාශියක් ඔයාට මේකේ පහළට ගිහිල්ලා බලා ගන්න පුළුවන්. මෙතෙන්දි photos විතරක් නෙමෙයි ඔයාට videos පවා මේකෙදි බලා ගන්න පුළුවන් වෙනවා. දැන් ඔයාට මේ දකුණු අත පැත්තේ පෙන්නන්නේ videos. මේ තියෙන videos මේවා play වෙනවා. මේ තියෙන ඔක්කොම photos. මේකෙදි මේ දකුණු අත පැත්තේ තියෙන ටික පොඩි පොඩි වීඩියෝස් වලට පේනවා ඇති විනාඩිය දෙකේ වීඩියෝස් උත් ඔයාලට මෙතෙන්දි බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මම ඔයාලට පෙන්නනම් ඇයි අපි similar web එක අපි ඇයි Pinterest එක තෝරගන්න ඕනේ කියලා. මම ඒකට පාවිච්චි කරන්නේ similar web එක. similar web එකේ ඔයාලට පුළුවන් ඕනම වෙබ්සයිට් එකකට තියෙන traffic එක ගැන බලන්න. ඉතින් මම Pinterest එක ගැනත් similar web එකේ search කළා. search කළාම ඔයාලට පේනවා ඇති මේක ඉතාමත්ම හොඳ රෑන්කින් එකක් තියෙන වෙබ්සයිට් එකක්. global ranking එක 27. ඒ කියන්නේ ලෝකෙම්ම 27 වෙනි තැන තියෙන වෙබ්සයිට් එක. ඒත් එකම country ranking එක United States country ranking එක 26 වෙනි තැන. මේ computer electronics and technology කියන rank එක ඇතුලේ මේක category එක 8 වෙනි ස්ථානයේ තියෙනවා. ඒත් එකම ඔයාලට පේනවා ඇති මේ වෙබ්සයිට් එකට total visits දැනට ඇවිල්ලා තියෙනවා 1.1 billion visits ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒත් එක්කම ඒකෙම ඔයාලට තේරෙනවා ඇති මේ වෙබ්සයිට් එකට කොච්චර හොඳ traffic එකක් තියෙනවද කියලා. ඉතින් මේක පහළට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙතනදී මේකට traffic එක එන්නේ කොයි ආකාරයෙන්ද කියලා. ඔයාලට පේනවා ඇති United States වලින් තමයි මේකට වැඩිම traffic එකක් එන්නේ 38.17ක traffic එකක්. ඒත් එකම බ්‍රසීල්, රෂියා, ඉන්දියා, කොලොම්බියා වගේ ලෝකේ පුරාම තියෙන රටවල් වලින් මේ වෙබ්සයිට් එකට traffic එක එනවා කියලා ඔයාලට පේනවා. ඉතින් එතකොට ඔයා මොකක් හරි ප්‍රොඩක්ට් එකක් නිර්මාණය කරනවා නම් ඔයාගේ ආර්ට් එකක්, ඔයාගේ සර්විස් එකක් ඔයා නිර්මාණය කරනවා නම් ඔයාලට පේනවා ඇති මේ වෙබ්සයිට් එකට එන traffic එක හරහා ඔයාලට පුළුවන් ඔයාගේ ආර්ට් එක, ඔයාගේ සර්විස් එක, ඔයාගේ ප්‍රොඩක්ට් එක ඔයාලට පුළුවන් වෙනවා United States market එකට එහෙමත් නැත්නම් international market එකට අරගෙන යන්න. ඉතින් ඒකත් එක්ක මේ වෙබ්සයිට් එකට කොච්චර හොඳ audience එකක් තියනවද කියන කාරණේ සම්බන්ධයෙන් අපිට පැහැදිලි වෙනවා. ඒකත් එක්කම මේකෙදී හැම age category එකේම කට්ටිය මේ වෙබ්සයිට් එකට එනවා. ඒත් එක්කම මෙතනදී පේනවා ඇති ඔයාට female ලා තමයි වැඩියෙන් එන්නේ. male ලට වඩා වෙබ්සයිට් එක පාවිච්චි කරන්නේ. ඒත් එක්කම age category එක හොඳ ව්‍යාප්තියක් තියෙනවා. ඉතින් මේ හැම detail එකක්ම ඔයාට පුළුවන් වෙනවා similar web එකට ගිහිල්ලා අරගන්න. ඉතින් මේකේ සාමාන්‍යයෙන් ඔයාට පුළුවන් Pinterest එකට ගියන් පස්සේ මම කලින් කිව්ව විදිහට ඔයාට මෙහෙම තමයි ඔයාට මේකේ ෆොටෝස් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකෙදි උදාහරණයක් විදිහට ඔයා හිතන්නකෝ මොකක් හරි දෙයක් නිර්මාණය කරන කෙනෙක් කියලා. උදාහරණයක් විදිහට ඔයා ජුවලරිස් නිර්මාණය කරන කෙනෙක් නම් ඔයාට පුළුවන් වෙනවා
මේ Pinterest එක පාවිච්චි කරලා ඒ වාගේ ජුවලරි සම්බන්ධ විවිධ ජුවලරීස් වා නිර්මාණය කරනවා නම් ඒවා ඔයාලට Pinterest එක හරහා ප්‍රොමෝට් කරගන්න පුළුවන් වෙනවා. එතකොට Pinterest එකේ තියෙන්නේ pins. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඔයා Facebook එකට ගියාම ඔයාලට පේනවානේ Facebook එකේ කට්ටිය ෂෙයා කරලා තියෙන post. ඒවට අපි කියනවා post කියලා. එතකොට අපි create කරන post තියෙනවා වෙන කට්ටියගේ post අපි අපේ news feed එකේ share කරනවා. ඒවට අපි කියනවා post කියලා. ඒ වගේ Pinterest එකේ මේ තියෙන photos වලට අපි කියන්නේ pins කියලා. එතකොට ඔයාට ඔයාගේ account එකට ගිහිල්ලා ඔයා photo එකක් එකතු කරනවා නම් අපි කියන්නේ photo එකක් pin කරනවා කියලා. ඉතින් එතකොට ඒ විදිහට ඔයාලට පුළුවන් වෙනවා photos pin කරගන්න. එතකොට මේ pin කරන photos වලට එන audience එක ඔයා දැන් හිතන්නකෝ jewelries ගැන photos pin කළා කියලා. එතකොට jewelries වලට ආස audience එක ඇවිල්ලා මේ photos බැලුවාන් පස්සේ ඔයාගේ account එකට ඒගොල්ලෝ කැමති වෙලා එතකොට ඔයාටම කියලා වෙනම audience එකක් මේකෙදි create වෙනවා. එතකොට සාමාන්‍යයෙන් ඔයා jewelries වගේ කරනවා නම් ඔයාට පුළුවන් ඒකේ යම් යම් themes තියෙනවා. ඒ themes වලට අනුකූලව තමයි සාමාන්‍යයෙන් jewelries වල ප්‍රසිද්ධ themes තියෙනවා. ඒ themes වලට අනුකූලව ඔයාට පුළුවන් වෙනවා ඔයාගේ photos නිර්මාණය කරන්න, ඒව edit කරන්න, ඒ හැම දෙයක්ම ඔයාට ඒකෙදි කරගන්න පුළුවන්. දැන් සාමාන්‍යයෙන් මම මෙතෙන්දී උදාහරණයක් විදිහට තමයි jewelry කියන category එක ගත්තේ. ඔයාට පුළුවන් ඔයා කැමති ඕනම niche එකක් තෝරගන්න. එතකොට ඒ තෝරගන්න niche එකේ ඔයාට පුළුවන් වෙනවා ඒකට අදාළ වෙන pins නිර්මාණය කරන්න, photos නිර්මාණය කරන්න. එතකොට ඒ photos වලට අදාළ වෙන විදිහට ඔයාට niche එක හරහා ඔයාට pins නිර්මාණය කරගන්න පුළුවන්. දැන් ඔයාට පේනවා ඇති මම මේ තෝරගත්තේ jewelries. එතකොට ඔයාට පේනවා ඇති මේ jewelries සම්බන්ධයෙන් මේගොල්ලන්ගේ තියෙන pins මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් ඔයත් මේකට pin එකක් එකතු කළොත් එහෙම ඒ pin එකත් මෙන්න මෙතෙන්දි මේ විදිහට බලා ගන්න පුළුවන්. එතකොට මේක category wise බෙදෙනවා. beaded silver Dubai gold එතකොට gold dream traditional මේකට තියෙන designs මේ විදිහට මේක බෙදෙනවා. එතකොට ඒත් එක්කම ඔයාලට පේනවා ඇති මේ හැම එකෙන්ම ඔයාලට පුළුවන් වෙනවා ඔයාගේ e-commerce website එක ප්‍රමෝට් කරගන්න. ඒක කරන්නේ කොහොමද? ඔයා සාමාන්‍යයෙන් මේකට ෆොටෝ එකක් එකතු කළාන් පස්සේ දැන් ඔයාලට පේනවා ඇති මේ හැම කෙනාම ෆොටෝස් එකතු කරලා තියෙනවා තමන්ගේ accounts වලින්. එතකොට මේ ෆොටෝ එක පහළ ඔයාලට මෙන්න මෙතනදී බලා ගන්න පුළුවන් වෙනවා link එකක් එකතු කරලා තියෙනවා. දැන් මේගොල්ලෝ jewalite.com කියන වෙබ්සයිට් එක තමයි මේගොල්ලන්ගේ වෙබ්සයිට් එක. එතකොට මේ ෆොටෝ එකට ඉන්ට්‍රස්ටින් නම් යම් කිසි කෙනෙක් යාට පුළුවන් මේ link එක උඩ ක්ලික් කරලා මේගොල්ලන්ගේ වෙබ්සයිට් එකට යන්න. සාමාන්‍යයෙන් මේගොල්ලෝ මෙතෙන්දී Pinterest එකේ පබ්ලිෂ් කරන්නේ ඒගොල්ලන්ගේ හොඳම ෆොටෝ එක වෙන්න පුළුවන්. ඒගොල්ලන්ගේ තියෙන ඇට්‍රැක්ටිව්ම ෆොටෝ එක වෙන්න පුළුවන්. ඒගොල්ලන්ගේ තියෙන හොඳම ඩිසයින් එක වෙන්න පුළුවන්. හැබැයි මේගොල්ලන්ගේ වෙබ්සයිට් එකට ගියාන් පස්සේ ඔයාලට තව මේගොල්ලන්ගේ මේකට සමාන වෙන ඩිසයින්ස් ඒත් එක්කම prices වෙනස් වෙච්ච ඩිසයින්ස් ඒත් එක්කම අපි හිතමුකෝ මේගොල්ලෝ මේකේ ප්‍රොමෝට් කරලා තියෙන්නේ බ්‍රේස්ලට් එකක් කියලා. හැබැයි ඒගොල්ලන්ගේ වෙබ්සයිට් එකට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා ඒගොල්ලන්ගේ නෙක්ලස් ඒත් එක්ක මේගොල්ලන්ගේ රින්ග්ස් ඒත් එක්ක මේගොල්ලන්ගේ ඒගොල්ලෝ පාවිච්චි කරන pendants වෙන්න පුළුවන්. මේ වගේ ඒගොල්ලන්ගේ ලොකු category wise ඒගොල්ලන්ගේ වෙබ්සයිට් එක ඇතුලේ ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාගේ e-commerce වෙබ්සයිට් එකක් තියෙනවා නම් ඔයාලට පුළුවන් මේ වෙබ්සයිට් එකේ තියෙන photos මෙන්න මේ Pinterest එක හරහා ඔයාලට පුළුවන් pin කරගන්න. Pinterest එක හරහා pin කරගෙන එතකොට ඒ එන United States market එක වෙන්න පුළුවන්, Russia market එක වෙන්න පුළුවන්, Brazil market එක වෙන්න පුළුවන්. මේගොල්ලෝ ඇවිල්ලා ඔයාගේ වෙබ්සයිට් එකට ඇවිල්ලා ඔයාගේ වෙබ්සයිට් එකෙන් මේවා buy කරන්න පුළුවන් opportunity එකක් තියෙනවා. ඉතින් මම ඒකයි කිව්වේ ඔයා සාමාන්‍යයෙන් ආර්ට්ස් කරන කෙනෙක් නම් ඔයාගේ ආර්ට් එකේ ආර්ට්ස් 20ක් 30ක් තියෙනවා කියලා අපි හිතමු. ඔයාගේ එක ආර්ට් එකක් ඔයාලට පුළුවන් මේකේ පබ්ලිෂ් කරන්න. එතකොට ඒක හරහා ඔයාගේ වෙබ්සයිට් එකට ඇවිල්ලා අනිත් දේවල් මේගොල්ලෝ මිලදී ගන්න පෙළවෙනවා. ඉතින් මෙතෙන්දි කියන්න ඕනේ ජුවලරීස් විතරක් නෙමෙයි මේකට බෙස්ට් කැටගරීස් විදිහට අපිට කතා කරන්න පුළුවන් වෙනවා. සාමාන්‍යයෙන් කුකරි වෙන්න පුළුවන්. ඒත් එකම ක්ලෝතින් වෙන්න පුළුවන්. දැන් අපි ක්ලෝතින් ගත්තොත් එහෙම ඔයාලට පේනවා ඇති ක්ලෝතින් වලත් විවිධ විදියට කැටගරීස් තියෙනවා. ජෙන්ට්ස් වෙන්න පුළුවන්, විමෙන් වෙන්න පුළුවන්, පොඩි අයගේ දේවල් වෙන්න පුළුවන්, බැගි වෙන්න පුළුවන්. එතකොට මේ විදියට ඔයාලට මේ කැටගරීස් අනුවත් මේක වෙන් කරගන්න පුළුවන්. ඔයාලට මේකෙදි එතකොට සමහර අවස්ථාවන් සමහර ෆොටෝස් වලදී ඔයාලට ෆුල් සූට් එකම බලා ගන්න පුළුවන් වෙනවා. එතකොට ඒකට අදාළ වෙන trouser එක, t-shirt එක, watches, shoes මේ හැම දෙයක්ම එක්ක. එතකොට මේක සාමාන්‍ය කෙනෙක්ට බිස්නස් එකට විතරක් නෙමෙයි ඔයාලට පර්සනලි ඔයාලට මොකක් හරි ඇඳුම් ටිකක් ගලපන්න ඕන නම් ඔයාලට Pinterest එකට ඇවිල්ලා බලන්න පුළුවන්. මේකේ තියෙන මේ ගැලපීම් කොච්චර සාර්ථකද මේවා මටත් try out කරන්න පුළුවන්ද කියලා. එතකොට ඒකෙදි වෙබ්සයිට් එකක් තියෙනවා නම් ඔයා ඉන්ටරෙස්ටිං වෙබ්සයිට් එකක් තියෙනවා නම් මේ වෙබ්සයිට් එකට ගිහිල්ලා ඔයාලට බලන්න පුළුවන්. මේකත් එක්ක ඔයාගේ e-commerce වෙබ්සයිට් එකට traffic එක ගෙන්න ගන්න පුළුවන් වෙනවා.
ඒත් එක මම කලින් පෙන්නපු විදිහට ඔයාලට අයිඩියා එකක් එන්නේ නැති මේකට වැඩිපුරම එන්නේ 58ක් විතර එන්නේ ගෑනු කට්ටිය. 42ක් විතර තමයි Pinterest එක පිරිමි කට්ටිය පාවිච්චි කරන්නේ. ඉතින් ඒකත් එක්කම මේකෙදී තවත් සමීක්ෂණ වලින් හොයාගෙන තියෙනවා මේකට එන විසිටර්ස් ලගෙන් 90ක් විතර මේකේ තියෙන ෆොටෝස් ක්ලික් කරලා මේ වෙබ්සයිට්ස් වලට යන්න පෙළඹෙනවා කියලා. ඒ කියන්නේ ඒ e-commerce වෙබ්සයිට්ස් වලට යනවා කියලා. ඉතින් ඒකින්ද ඔයාගේ e-commerce වෙබ්සයිට් එක ප්‍රමෝට් කරගන්න නම් ඔයාලට මෙන්න මේක බොහොමත්ම පහසුවෙන් Pinterest එක පාවිච්චි කරන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයාලට තේරෙනවා ඇති එතකොට ඔයාගේ බ්‍රෑන්ඩ් එක ප්‍රමෝට් කරන්න ඔයාගේ සේල්ස් ටික වැඩි කරගන්න මේ හැම දෙයකටම මේ වෙබ්සයිට් එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒකත් එක්කම මම කලින් කිව්වා ෆුඩ්ස් ඔයාලුතෙන් කෑම ඉන්වෙන්ට් කරන කෙනෙක් නම් එතකොට ඔයා ගෘහ අලංකරණය සම්බන්ධයෙන් ඉන්ට්‍රස්ටිං කෙනෙක් නම් ඒ දේවල් කරනවා නම් ඒත් එක්කම ඔයා හිතන්නකෝ ඔයා පොඩි ක්‍රාෆ්ටිං කරනවා නම් පොඩි විසිතුරු භාණ්ඩ නිර්මාණය කරන කෙනෙක් නම් මේ ඕනම දෙයක් ඔයාලට පුළුවන් Pinterest එක හරහා ප්‍රමෝට් කරගන්න. ඒත් එක්කම Pinterest එකේ තියෙනවා group vote කියලා තවත් ඔප්ෂන් එකක්. ඒ කියන්නේ දැන් ඔයා හිතන්නකෝ සාමාන්‍යයෙන් ඔයා clothing ගැන කරන්න කියලා. එතකොට ඔයාලට පුළුවන් ඒ clothing කරන අනිත් කට්ටියත් එක්ක එකට එකතු වෙලා ඔයාගෙම කියලා group එකක් නිර්මාණය කරගන්න පුළුවන්. එතකොට ඒ group එකට එන කට්ටිය ඔයාගේ group එකටත් එනවා. එතකොට ඒක හරහා ඔයාගේ audience එක තවදුරටත් grow up කරගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයාලට පුළුවන් වෙන්නේ Pinterest එක. ඔයාලට පේනවා ඇති Pinterest එක කියලා කියන්නේ ඉතාමත්ම වැදගත් වෙන platform එකක්. ඔයාගේ brand එක promote කරන්න, ඔයාගේ sales ටික වැඩි කරගන්න, ඔයාගේ e-commerce website එකට වැඩිපුර traffic එක අරගෙන එන්න මේ හැම දෙයකටම ඔයාලට ගොඩක් පහසුවෙන් පාවිච්චි කරන්න පුළුවන් වෙබ්සයිට් එකක් වෙනවා Pinterest. ඉතින් e-commerce සම්බන්ධයෙන්, e-money සම්බන්ධයෙන් ඔයා ඉන්ට්‍රස්ටිං නම් අනිවාර්යයෙන්ම Pinterest account එකක් ළඟදිම create කරන්න. අපි step by step කොහොමද e-commerce වලට වැදගත් වෙන Pinterest account එකක් create කරන්න කියන කාරණේ සම්බන්ධයෙන් ඊළඟ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාට මේ වීඩියෝ එක අත්‍යවශ්‍ය නම් අනිවාර්යයෙන්ම comment section එකේ comment එකක් දාගෙන යන්න අමතක කරන්නත් එපා. ඒත් එක්කම ඔයා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. දකුණු අත පැත්තේ තියෙන bell icon එකත් අනිවාර්යයෙන්ම click කරන්න. අපේ social media වල follow up කරන්න. ඔයාගේ යාළුවන්ට බලන්නත් එක වීඩියෝ එක share කරන්න අමතක කරන්නත් එපා. ඉතින් ඔයාට වැදගත් වෙන තවත් වීඩියෝ එකකින් ළඟදිම හම්බ වෙනකම් ඔයගොල්ලෝ හැම දිනෙකටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.